Hello, what's up boys and girls? So how are you? ඉතින් ඔයගොල්ලන්ගේ මිනිහෝ ඉන්නේ ඔයගොල්ලෝ ගාන තවත් අලුත් සුපිරිම වීඩියෝ එකක් අරගෙන. ඉතින් ඔයගොල්ලන්ට කොහොමද? ඔන්න ආයෙමත් ආවා. මං කිව්වනේ පොරොන්දු වෙනවා කියලා. අනිවාර්යයෙන්ම පොරොන්දු මං ඉෂ්ට කරනවා මචං. අනිවාර්යයෙන්ම කරනවා මචං. බය වෙන්න එපා. හරි අපි කෙලින්ම යනවා Facebook group එක පැත්තට කොහොමද තත්ත්වය කියලා බලන්න. වාව් මෙම්බර්ස්ලා 72ක් ඉන්නවා. ඉතින් තාමත් ඒ ගානම තමයි ඉතින්. වැඩි වෙනසක් නෑ. කොහොම හරි ඇත්තටම හොඳයි. ඉතින් තාම ඉතින් අර පෝස්ට් ෂෙයා කරන්නේ නෑ. ඉතින් ඒක පොඩ්ඩක් ස්ට්‍රෝං කරගන්න ඔයගොල්ලෝ පොඩ්ඩක් ඉතින් සහයෝගය දෙන්න මට. හරිද? එතකොට තමයි ඉතින් අර ගෲප් එකේ ආදල් එක හම්බෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ කියන්නේ මේ දාලා තියෙන මේ දාලා තියෙනවනේ මේ ෆොටෝ එකක් දාලා තියෙන මේ ෆොටෝ එක අයින් කරන්නද එපාද කියලා මේ මාරු කරන්න පුළුවන් ඒක. මොකද ඒක සෙට් වෙන්නේ නැත්තම් ඉතින් ඔයගොල්ලෝනේ ඒක තීරණය කරන්න ඕන. දැන් ඔයගොල්ලෝ ඒක පොඩ්ඩක් තීරණය කරලා මට කියන්න. කමෙන්ට් එකක් දාන්න. හරිද? හරි. ඒකත් කියන ගමන් වීඩියෝ එක කැමතිද නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් ප්‍රෙස් කරගෙන වෙන්ද හීනෝ වගේ let's cook our freaking video. This bro, new Ray-Bans dropped, you know what I'm saying? And they got the camera in it too. Listen, bro, we in that good life. දැන් සනීප වෙන්න ඇති හැබැයි. දැන් සනීප වෙන්න ඇති යාළු. සුපිරි. ගංජා ගහලා තියනවද? පිස්සුද? මම ගංජා ගහනද? ඈ ඔය කතාව ඔතන කවුද ගංජා මම වැදලා ගන්නේ. තමුන්නාන්සේ මං අර බඩුවක් නේ. මම කිව්වේ ඒක ඇත්ත. මම කිව්වේ මට පේන්නේ තමුන්නාන්සේ ගංජා ගහලා වැටුනේ. නෑ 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 නෑ. ඒක ඒ කතාව වැරදි හාමුදුරුවනේ. හාමුදුරුවනේ පොඩ්ඩක් ගහන්න අවස්ථාව දුන්නට කමක් නෑ. නීතිගත කරාට පස්සේ නිවැරදිව මුන්ට මේ වැඩේ කරගන්න පුළුවන්. හාමුදුරුවනේ හාමුදුරුවෝ සිවුරක් දරාගෙන ඔය කියන්නේ දැන් පන්සිල් පද පහේ අයියෝ. පිස්සුද? මම ගංජා ගහනවද? Yo. Seke bob sekyo. Ulu elo. Bob sekyo. පේන විදිහට ඔව්. ගහගනි. Oh. Se tem que ficar fim, fim, Oh. ආ ඔයටම හරිනේ මං Ai ai ai. මං කිව්වා. මං කිව්වා හරියටම හරිනේ. වදින එක වදින. කනේ රටම දන්න ප්‍රශ්නයක් ඇහුවේ. Matara. Hambantota. Hambantota. ප්‍රශ්නය. 2020 වසර වන විට වැඩිම මීහරකුන් සංඛ්‍යාවක් සිටියේ කුමන දිස්ත්‍රික්කයකද? හම්බන්තොටට තියමු. අඩෝ හම්බන්තොට. අඩෝ සිනාට හම්බන්තොට. ඇයි මං එහෙම? මේ අපි මේ බැන්නට මේ එහෙම කියන්න හොඳ නෑ. මේ එහෙම නෑ හම්බන්තොට. හම්බන්තොට මීහරක් නෑ. කවුද කියන්නේ මීහරක් ඉන්නේ? නෑ කිසිම වැඩක් නෑ. ඌ මම කිසිම වැඩක් නෑ. බලන්න. ඒ බලන්න මේ අක්කට කරලා තියෙන අසාධාරණේ. එහෙම කරනවද? ඔන්න 2000න් පස්සේ උන්ට බයිනේ උන්ට මෙන්න මේක පෙන්න කන්ට ගහලා පෙන්නපන් මේක. Emotional damage. Sisters kissing and hugging and rock with this, I'm talking in it. Yeah. මම දැක්කේ නෑ බං. මම බැලුවේ නෑ, මම බැලුවේ නෑ. මම දැක්කේ නෑ ඒක. යන් ඊළඟ එකට. උඹ බබා උඹ බබා මට කොකා පෙන්නපු. මම හිතන් මම දින්නා. අනේ කවුරුත් නැද්ද? අනේ කට්ටිය පොඩ්ඩක් එන්නකෝ. මම දින්නා. Hello. මේ උන්ට ඉතින් මෙහෙම කියලා හරියන්නේ නැහැ. ඉතින් ඇත්තටම කිව්වොත් ඉතින් හොඳයි ඉතින්. අවුලක් නෑ ඉතින්. එයා තනියෙන් ඉන්නේ. එයා උඹ තමයි මරු එකා බං. ඌ තමයි ඩයල් එක බං. ඒ වගේ උන් තමයි බං ඉන්න ඕන බං. ඒ කියන්නේ දෙපැත්තට මාරු වෙන විදිහට ඉන්න ඕන මචං. කියන්නේ ඒ විදිහට පාර්ලිමේන්තුවෙත් ඉන්නේ එහෙම කට්ටියනේ ඉන්නේ. ඉතින් You didn't have to cut me off. අයියෝ. මොනවද බං මේ? Come on now, dog. Come on, man. ආ හරිනේ අමාරු. සැප. හරිනේ. සැප නේද? ඌත් හරියට ගහනවා බං. දැන් සැප කනේ ඇති එළු. අනේ මං දන්නේ නෑ ඉතින්. Nice. An actor. අටු වැටුන්නේ නෑ නේ ඌට. බලන්කෝ යකෝ ඌ. දවසේ ඇක්ටර් මචං. දවසේ ඇක්ටර්. ආයෙ කතා කරන්න දෙයක් නෑ. හරිද? Pow. ගල් කාලත් දෙන්න. මොකද්ද අපිට මේකෙන් කියන්න හදන්නේ? එහා පැත්තේ මාර අහඩ ඌ ඉල්ලුවේ ගල් කාලත්ද? සිරාට ෆාමසි ගාන බං ගල් කාලක් තියෙනවද කියලා සිරාට. ගල් කාලක් ඉල්ලුවා. මට වුණේ ගල් කවරයක් කියලා. අඩ ඌට වැදිලා නෑ පොඩ්ඩක්වත් හරිද? ඔය වැදිලා නෑ. මට මතකයි අපේ යාළුවෙකුත් ඔය වගේ දෙයක් කරා. කියන්නද ඒක? ඕනේ නෑ, ඕනේ නෑ නේ. පව් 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 පව්. මීට වැඩිය හොඳයි. අපි යන් ඊළඟ එකට. Speed, don't do it. It's not safe. Yo, Speed's gonna die. Shut the up. It's a condom and a Coke. The සිරාට කොන්ඩම් එකක් දාගෙන මොනවද මං කරන්නේ? හුස්ම ගන්න. God. The අනේ මං දන්නේ නෑ බං. අපි හොඳයි බලාගෙන යනකොට බං. ඒක නිසා මචං අපිට ගරු කරපන් බං. ඉතින් මුන් වගේ රූකඩ වෙලේ අපිට ගරු කරපන් බං. Okay. අර ඔය තිබ්බ නේද? ඕන් අපි ගියා. අඩ ඌ අර වෙඩි තියපු කාට දෙන්නම ඉවරයි නේ බං. බස් එකේ. අඩ ඉතින් වෙඩි තිබ්බට වැඩක් නෑ උන් දෙන්නා මැරෙන්න උනා බං. සීරියස් මූඩ් එකේ එද්දි එකපාරම ආසම සින්දුවක් ගියා. අඩෝ ඒක ආසම සින්දුවක් ගියා. අපි බලමු මචං මගේ ඇඟට ගැලපෙනම සතා කවුද කියලා ඈ. බලමු බලමු. අඩෝ මචං ඉතින් ඔයාට ඒක ගැලපෙනම එකනේ දීලා තියෙන්නේ. ඒ එයාට දීලා තියෙන්නේ ගැලපෙනම ඒ සත්වයා මචං. මේ සින්දුවට ප්‍රසාදයක් කරා හැබැයි. ඩබල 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 කොහොමද මොකද්ද දැන් මේ ඩබල පෙන්වන්න යන්නේ අපිට මේ ඒගොල්ලන්ගේ නැටුමද අපිට පෙන්වන්න යන්නේ. අනේ මන් දන්නේ නෑ, වැඩක් නෑ කතා කරලා. ගැහුවා නේද පොල්ලේ? අඩෝ අඩෝ අඩෝ. ඒක අඩෝ. යකෝ ෆෑන් එක ගැහුවා විතරයි වැඩ වුණානේ ෆෑන් එක. මේ මගෙත් තියෙනවා මචං මේ වැඩ කරන්නේ නේද ෆෑන් එක ගාලා බලන්න ඕන. අපි බලමු ගහලා. You didn't have to cut me off. I could never, we were nothing. ඉතින් කට්ටිය ආවද? මේ වීඩියෝ එකේ අවසානයට ආවා. එහෙනම් වීඩියෝ එක කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. අලුතින් වීඩියෝ එකක් ගේනකන් මං ගිහිල්ලා එන්නම්. Bye BS..